ඉතින් අද අපි කියා දෙන්න යන්නේ උද්දමනය ගැන. ලෝකේ හැමෝම ලංකාවේ හැමෝම ගොඩක් බය උද්දමනය ගැන. මොකද්ද මේ උද්දමනය කියන්නේ? උද්දමනය කියන්නේ පුතේ රටක පොදු මිල මට්ටම එහෙම නැත්නම් සාමාන්‍ය මිල මට්ටම වසරක් පාසා අඛණ්ඩ විහළ යාම. හැබැයි කොයිම වෙලාවකවත් මේකෙන් අදහස් වෙන්නේ නැහැ රටක తాවකාලික මිල මට්ටම ඉහළ යනවා කියන එක. తాවකාලික මිල මට්ටම ඉහළ යාමක් අපි කවදාවත් උද්දමනය කියන්නේ නැහැ. අඛණ්ඩ ඉහළ යාමක්. ඒකත් රටේ පොදු මිල මට්ටමේ සාමාන්‍ය මිල මට්ටමේ අඛණ්ඩ ඉහළ යාමකට තමයි අපි උද්දමනය කියලා කියන්නේ. ඉතින් ලංකාව වගේ රටකට උද්දමනය කියන්නේ මහා පුදුම දෙයක් නෙමෙයි. මොකද හේතුව මෑත ඉතිහාසයේම අපි ලෝකෙම්ම උද්දමනයෙන් තුන්වෙනි ස්ථානය දක්වා ගියා. හැබැයි IMF එකේ උදව්වත් එක්ක ඒ වගේම අපේ නිවැරදි තීරණත් එක්ක අපි මේ වෙද්දී ඒ කියන්නේ 2025 ජනවාරි වෙද්දී අපි ආවා උද්දමනය ඍණ 4කට. ඒ කියන්නේ උද්දමන තත්වයක් නෙමෙයි ඇත්තටම මේක අවදමන තත්වයක් බවට පත් වුණා. ඉතින් මේ අප්‍රේල් වෙද්දී මේ උද්දමනය එහෙම නැත්නම් මේ අවදමනය ඍණ 2.0 ගානකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු උද්දමනය වැඩි වෙන එකේ ප්‍රතිවිපාක මොකක්ද කියලා. ප්‍රායෝගිකවම උද්දමනය වැඩි වෙන එකේ ප්‍රතිවිපාක අපිට බලන්න පුළුවන්. අපි පොඩ්ඩක් සිම්බාබ්වේ පැත්තට හැරුණොත් සිම්බාබ්වේ කියන්නේ උද්දමනයෙන් කාලාන්තරයක් තිස්සේ ලෝකයේ අංගයකට ඉන්න රට. මේකේ පාලකයා වෙලා ඉඳී රොබර්ට් මුගාබේ කියන පුද්ගලයා. මේ රොබර්ට් මුගාබේ කියන පුද්ගලයා විශ්වාස කළා මුදල් අච්චු ගහලා රට ඉහළට නංවන්න පුළුවන් කියලා. හැබැයි මුදල් අච්චු ගහන එකත් එක්ක රටේ මිල මට්ටම ඉහළ ගිහිල්ලා භාණ්ඩ හා සේවා අධික මිලක් ඉහළ ගිහිල්ලා රට තවත් අගාධයකටපත් වුණා. ඒ වගේම මේගොල්ලන්ට උද්දමනය පාලනය කරන්න බැරි තත්වයකටපත් වුණා. අපි කියනවා සිම්බාබ්වේ පාන් ගෙඩියක් මිලදී ගන්න නම් විල්බැරෝවක සල්ලි අරන් යන්න ඕන කියලා. ඔයා Google එකේ නිකමට සර්ච් කරලා බලුවොත් එම සිම්බාබ්වේ ඉකොනොමි එක ගැන ඒකේ එන්නේ මිනිස්සු මුදල් කඳු පිටින් උස්සන් යන දේවල්. හේතුව සිම්බාබ්වේ ඒ තරමටම ඉහළ උද්දමනයක් තියෙන්නේ. අනිත් එක තමයි සිම්බාබ්වේ මේ ඉහළ උද්දමනය නිසාම ඒගොල්ලෝ මුදල් නෝට්ටු අච්චු ගහලා තියෙනවා ඩොලර් ට්‍රිලියනයේ මුදල් නෝට්ටු පවා තියෙනවා. ඇයි එතකොට උද්දමනය වැඩි වෙනකොට මේ ඉහළ අගයන් වල මුදල් නෝට්ටු අච්චු ගහන්නේ? නිකමට හිතන්න ලංකාවේ අපේ පාන් ගෙඩියක මිල රුපියල් ලක්ෂයක් විතර වුණා කියලා කවදා හරි මිල වැඩි වෙලා. එහෙම ලක්ෂයක් වුණොත් දැනට ලංකාවේ තියෙන ඉහළම මුදල් නෝට්ටු වෙච්ච රුපියල් 5000න් වුණත් අපිට විශාල ප්‍රමාණයක් අතේ තියන් යන්න වෙනවා පාන් ගෙඩියක් මිලදී ගන්න. ඉතින් ඒක පහසු කරන්න මේ අධික උද්දමනයක් තියෙන රටවල් මොකද කරන්නේ? ඒ ඉහළ අගයන් වලට ලං වෙන්න පුළුවන්. ලේසියෙන් ඉහළ අගයන් වලට ගනුදෙනු කරන්න පුළුවන් මුදල් නෝට්ටු අච්චු ගහනවා. ඉතින් ලංකාව ඒ තත්ත්වෙටම ගියේ නෑ. හිමීට පල්ලෙහාට හොඳ තැනකට මේ වෙද්දී ඇවිල්ලා තියෙනවා. හැබැයි හිතන්න එපා මේ ඍණ උද්දමනයක් තියෙන එක. ඒ කියන්නේ අවදමනයක් තියෙන එකත් ඊටාම හොඳ තත්ත්වයක් කියලා. උද්දමනය අධික උද්දමනයක් කියන්නේ අත්‍යුද්දමනයක් තියෙන එකත් හොඳ නෑ වගේම අවදමනයක් තියෙන එකත් රටකට ඒ තරම්ම හොඳ තත්ත්වයක් නෙමෙයි. කේන්ස්ගේ විග්‍රහය අනුව කේන්ස් කියනවා තැනක උද්දමනයක් රටකට ඇත්තටම හොඳ තත්ත්වයක්. හොඳ තත්ත්වයක් වෙන්නේ කොහොම වුණොත්ද? උද්දමනයේ අගය 5% වගේ කුඩා අගයක තනි ඉලක්කමක අගයක තිබ්බොත් තමයි 5% හෝ ඊට අඩු මට්ටමක තිබ්බොත් තමයි රටකට උද්දමනය හොඳ තත්ත්වයකටපත් වෙන්නේ. අපි අනිත් පැත්තෙන් බලමු උද්දමනයක් නිසා කවුද පීඩා විඳින්නේ කියලා. උද්දමනයක් නිසා වැඩියෙන්ම පීඩා විඳින පාර්ශවය තමයි ස්ථිර ආදායම් ලබන කට්ටිය. මොකද හේතුව උද්දමනයකදී භාණ්ඩවල මිල ඉහළට යනවා. හැබැයි එයාලගේ ආදායම තිබුණු තැනම තමයි තියෙන්නේ. එතකොට රුපියල් 50000ක ආදායමක් ගත්ත පුද්ගලයාට
අද මිලදී ගන්න පුළුවන් භාණ්ඩ ටික තව මාස 5ක් ගියාට පස්සේ මිලදී ගන්න හැකියාවක් නැති වෙලා යනවා. අනිත් පැත්තෙන් මේක ලොකුවට බලපානවා ණය දෙන පුද්ගලයන්ට. ඒ කියන්නේ අපේ ණය හිමියන්ට. මොකද හේතුව අද මම කාට හරි ණයක් දුන්නොත් අද ඒ දෙන මුදලට තියෙන වටිනාකම මම මගේ ණය මුදල එකතු කරගන්න මොහොතේ නැති වෙලා ගිහින් තියෙනවා. හේතුව තමයි මුදලේ මූර්තකය. කියන්නේ මුදලෙන් මිලදී ගත හැකි භාණ්ඩ හා සේවා ප්‍රමාණය අධික ලෙස අඩු වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් වෙලාවට උද්ධමනයක් තියෙන වෙලාවක අනිවාර්යයෙන්ම ණය ගනුදෙනු සීමාවටපත් වෙනවා. ඒ වගේම තමයි රටක ඉතුරුම් අධික ලෙස පහළ වැටෙන්න හේතු වෙන උද්ධමනයක් තිබීම. හේතුව උද්ධමනයක් තියෙන වෙලාවක රටේ භාණ්ඩ හා සේවා මිල ඉහළ නිසා මිනිස්සු මොකද කරන්නේ? තමන්ගේ ඉතුරුම් භාවිතා කරලා භාණ්ඩ හා සේවා මිලදී ගන්න පෙළඹෙනවා. ඒකත් එක්ක රටේ ඉතුරුම් පල්ලෙහාට වැටෙනවා. ඉතින් උද්ධමනයක් කියන්නේ රටකට එතරම්ම හොඳ දෙයක් නෙමෙයි. හැබැයි ආර්ථික විද්‍යාව අනුව රටකට ඉතා කුඩා උද්ධමනයක් තියෙන එක එතරම් නරක දෙයක්ුත් නෙමෙයි.